අද අපි මේ ප්ලේඩෝ එක සෙල්ලම් කරමුද? අපේ channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. මේ ප්ලේඩෝ සෙට් එකත් එක්ක තමයි අද අපි සෙල්ලම් කරන්නේ. මේක උදේ කෑම හදන්න පුළුවන් ප්ලේඩෝ සෙට් එකක්. හැබැයි සෙල්ලමට මේක ඇතුලේ තියෙනවා මෙන්න මේකෙන් අපිට හදන්න පුළුවන් බිත්තර, බේකන් වගේ දේවල්. මේකෙන් හදන්න පුළුවන් පාන් පෙත්තක්. මේකෙන් හදන්න පුළුවන් වොෆල්ස්. මේ තියෙන මේකත් එක්ක අපු පුංචි පිඟානක්. මේකෙන් අපිට හදන්න පුළුවන් නූඩල්ස්. මේ තියෙන්නේ හැඳි ගෑරුප්පු අද අපිට ඕන වෙන. මෙන්න මේකෙන් තමයි නූඩල්ස් හදන්නේ. තව අපිට තියෙනවා රතු ප්ලේඩෝ, කහ ප්ලේඩෝ, සුදු ප්ලේඩෝ සහ නිල් ප්ලේඩෝ. මේ දේවල් තමයි අද අපිට මේ ප්ලේඩෝ සෙට් එකෙන් හම්බ වුණේ. මේවා පාවිච්චි කරලා අපි රස සෙල්ලම් උදේ කෑම ටිකක් හදමු. අපේ බෝනික්කන්ට එහෙම කන්න පුළුවන්. හැබැයි මේ අපිට කන්න නෙමෙයි. මේක අවුරුදු 3ට වැඩි ළමයින්ට තමයි සෙල්ලම් කිරීමට සුදුසු. හරි, අපි පටන් ගමු. ඉස්සෙල්ලාම අපි පාන් පෙත්තක් හදමු. සුදු පාට ප්ලේඩෝ ටිකක් අරගෙන අපි මෙන්න මේ පාන් හදන එකට දාලා පාන් පෙත්තක් හදමු. එහෙම සුදු පාට ප්ලේඩෝ කෑල්ලක් අරගෙන මෙන්න මේකේ දාලා හොඳට තද කරමු. තව කෑල්ලක් අරගෙන මෙන්න මේ පැත්තෙන් තද කරමු. ඊට පස්සේ මේක මෙහෙම වහලා හොඳට තද කරන්න අත් දෙකෙන්. මේ බලන්න අපේ පාන් පෙත්ත වැඩිපුර තියෙන ප්ලේඩෝ කොටස් අපි ඉවත් කරගමු. මෙන්න ඇත්ත වගේ හදලා තියෙන අපේ පාන් පෙත්ත. මේක අපේ බෝනික්කන්ට දෙන්න පුළුවන්. අපි මේ පිඟාන අරගෙන මේ පාන් පෙත්ත එතනින් තියමු. පාන් එක්ක අපි මොනවද කන්නේ? අපි මෙන්න මේක පාවිච්චි කරලා පාන් එක්ක කන්න බිත්තරයක් හදමුද? මුලින්ම කහ මදයට අපිට ඕන වෙන කහ පාට ප්ලේඩෝ කෑල්ලක් මෙහෙම අරගෙන මෙන්න මේ විදියට මේක මැද්දෙන් තියමු. ඊට පස්සේ සුදු මදයට ඕන වෙන සුදු ප්ලේඩෝ කෑල්ලක් අරගෙන ඒකට උඩින් මෙන්න මෙහෙම තියාගමු. ඊට පස්සේ මේක හොඳට වහලා හොඳට තද කරන්න. දැන් නැරලා බලමු. බලන්න අපේ බිත්තරේ අපිට මේ වැඩිපුර කොටස් අයින් කරන්න වෙනවා. ඊට පස්සේ මේ විදියට පොඩි තට්ටුවක් දෙන්න වටේටම බිත්තරේ ඇත්ත වගේ පේන්න. අපි දැන් මේ බිත්තරෙත් මේ පිඟානෙන් තියාගමු. අපි දැන් බේකන් කෑල්ලක් හදමුද?
අපි ඒකට මේ රතු ප්ලේඩෝ එක පාවිච්චි කරමු. රතු ප්ලේඩෝ එකෙන් පුංචි කොටසක් අරගෙන මේ විදිහට පොඩියට රෝල් කරලා මේක හීනියට රෝල් කරගන්න ඕන. ඊට පස්සේ අපි ඒක මෙන්න මෙතනින් තියාගමු. තවත් කෑල්ලක් ඕන බේකන් එක ඇත්ත වගේ පේන්න. මේ විදිහට තියාගත්තට පස්සේ අපි සුදු පාට ප්ලේඩෝ කෑල්ලක් අරගෙන ඒකට උඩින් මෙන්න මෙහෙම තියාගන්න ඕන. පස්සේ මේක හොඳට වහලා තද කරන්න. දැන් ඇරලා බලමු. වැඩිපුර කොටස් මේ විදිහට ඉවත් කරගෙන බලමුද අපේ බේකන් කෑල්ල කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා. මේ බලන්න. ඇත්ත වගේ නේද? දැන් මේකත් අපි පිඟානෙන් තියාගමු. බලන්න අද අපි හදපු උදේ කෑම එක. පාන් පෙත්තයි පිත්තරයයි බේකනුයි. මේක කන්න අපිට හැන්දාක් සහ ගෑරප්පුවක් ඕනේ නේද? මේ දෙකත් අපි මේ දෙපැත්තෙන් තියාගමු. බලන්න අපේ බෝනික්කෝ ගොඩක් කැමති වෙයි මේකට. දැන් අපි තව කෑම වේලක් හදමු. අපි හදමු වොෆල්ස්. මේක හරිම රසවත් කෑමක්. හැබැයි මතක තියාගන්න මේවා බෝනික්කට විතරයි. මෙන්න මේක පාවිච්චි කරලා තමයි අද අපි වොෆල්ස් හදන්න යන්නේ. ඉස්සෙල්ලාම සුදු පාට ප්ලේඩෝ කෑල්ලක් මේ විදිහට අරගන්න. අපි කලින් පාන් හදපු විදිහටම සුදු පාට ප්ලේඩෝ එක මේ පැත්තෙන් තියලා හොඳට තද කරගන්න. ඊට පස්සේ තවත් සුදු පාට ප්ලේඩෝ කෑල්ලක් අරගෙන මේකේ අනෙක් පැත්තෙන් තියාගෙන ඒකත් හොඳට තද කරන්න. ඊට පස්සේ අපි මේක වහලා හොඳට තද කරමු. දැන් අපි අරලා බලමු. බලන්න අපේ වොෆල්ස්. මේකෙත් වැඩිපුර තියෙන කැබලි අපි අයින් කරගමු. වටේට තියෙන වැඩිපුර කෑලි මෙහෙම අයින් කරලා අපේ ඇඟිලි වලින් තට්ටු කරලා අපි මේක ලස්සන කරගමු. බලන්න අපි හදපු වොෆල්ස්. අපේ බෝනික්කෝ මේකත් කන්න හරි කැමති වෙයි. දැනට මේක පිඟානෙන් තියලා අපි හදමු වොෆල්ස් එක්ක කන්න පොඩි පළතුරු ටිකක්. මේකෙන් හදන්න පුළුවන් බ්ලූබෙරිස්, ස්ට්‍රෝබෙරිස් සහ බටර්. මේවත් එක්ක වොෆල්ස් කන්න පුළුවන් ගොඩක්. ඉස්සෙල්ලාම බ්ලූබෙරි හදන්න අපි නිල් පාට ප්ලේඩෝ පොඩ්ඩක් අරගෙන මෙන්න මේ පුංචි රවුන්ඩ් බ්ලූබෙරි හදන එක ගාවෙන් තියාගමු. ඊට පස්සේ මේක වහලා හොඳට තද කරමු. මේ බලන්න අපි හදපු බ්ලූබෙරිස්. වැඩිපුර ප්ලේඩෝ කෑලි අපි අයින් කරගෙන මෙන්න මේ බ්ලූබෙරි එක අපි මෙන්න මේ වොෆල් එක උඩින් තියාගමු. බ්ලූබෙරිස් මදි වගේ නේද? අපි තව එකක් හදමු. තවත් ප්ලේඩෝ කෑල්ලක් අරගෙන අපි බ්ලූබෙරි එකක් හදාගමු.
මේ බලන්න. මේකත් අපි වොෆල් එක උඩින් තියාගමු. දැන් අපි මොනවද හදන්නේ? ස්ට්‍රෝබෙරි හදමු. රතු පාට ප්ලේ-ඩෝ කෑල්ලක් අරගෙන අපි මේ ස්ට්‍රෝබෙරි හදන තැනින් තියාගමු. ඊට පස්සේ මේක වහලා හොඳට තද කරමු. බලන්න අපි හදපු ස්ට්‍රෝබෙරි එක කොච්චර ලස්සනයිද? පුංචි ස්ට්‍රෝබෙරි එකත් අපි අරගෙන මේකත් අපි තියාගමු අපේ පිඟානේ. දැන් අපි මොනවද කරන්නේ? බටර් ටිකක් හදමුද? කහ පාට ප්ලේ-ඩෝ ටිකක් අරගෙන අපි බටර් හදන තැනින් තියාගමු. ඊට පස්සේ මේක වහලා හොඳට තද කරමු. වැඩිපුර තියෙන ප්ලේ-ඩෝ අයින් කරගෙන මේ බටර් කෑල්ල ගමු. මේ බලන්න. අපි හදපු බටර්. මේකත් අපි අපේ වොෆල් එක උඩින් තියාගමු. අපි තවත් කෑම වේලක් හදලා ඉවරයි. මේ බලන්න. බ්ලූබෙරි, ස්ට්‍රෝබෙරි සහ බටර් අපේ වොෆල්ස් එක කන්න. දැන් අපිට ඕනේ අපේ හැඳි ගෑරුප්පෝ. ඒ ටිකත් අරගෙන අපි මේ විදිහට තියාගමු. අපේ බොනික්කන්ට දෙන්න පුළුවන්. මතක තියාගන්න මේ අපිට කන්න නෙමෙයි බොනික්කන්ට කන්න විතරයි. මේවා අපි හදන්නේ සෙල්ලමට. දැන් අපි මොකද හදන්නේ? අපි හදමුද නූඩල්ස් ටිකක්. ඔයගොල්ලෝ කැමති නේද? බොනික්කොත් කැමති වෙයි නූඩල්ස් කන්න. මෙන්න මේ උපකරණය අපි මේකට හයි කරගන්න ඕනේ මේ විදියට. මේකෙන් ඕන විදියට නූඩල්ස් හදාගන්න පුළුවන්. මේක මෙහෙම ඇරලා අපි සුදු පාට ප්ලේ-ඩෝ ටිකක් අරගෙන මේක ඇතුලෙන් මෙහෙම තියාගන්න ඕනේ. ඊට පස්සේ මේක මෙහෙම වහගෙන අපි නූඩල්ස් හදන්න මෙහෙම තද කරන්න ඕනේ. මේ බලන්න නූඩල්ස් හදන ලස්සන. අපි පිඟාන බිමින් තියාගමු. හොඳට මේක තද කරලා අපි නූඩල්ස් හදාගමු. අරගෙන අපි මෙහෙම අයින් කරගමු. මේ මදි වගේ නේද? අපි තව ටිකක් හදමු. මේකේ තියෙන වැඩිපුර ප්ලේ-ඩෝ ටිකත් අපි අරගෙන නූඩල්ස් ගොඩක් හදමු. කලින් හැදුව විදියටම මේක ඇතුළට මෙහෙම දාලා හොඳට තද කරමු නූඩල්ස් හැදෙන්න. අපේ බොනික්කෝ නම් අද ගොඩක් සතුටු වෙයි. රසවත් කෑම පිඟන් ගොඩක් තියෙනවනේ අපි අද හදලා. අපි මේ විදියට මේක අයින් කරගමු. අපි වැඩිපුර තියෙන ප්ලේ-ඩෝ කොටස් මෙහෙම අයින් කරගමු. මෙන්න මේක ඇතුළේ තියෙනවා වැඩිපුර ප්ලේ-ඩෝ කෑලි. ඒක අපි මෙහෙම පැත්තකට කරගමු. තියෙන්නේ අපේ රසවත් නූඩල්ස් පිඟාන. මේක අපි මොකත් එක්කද අද කන්නේ? මේක කන්න, මේ නූඩල්ස් කන්න අපි හදාගමු. මෙන්න මේක පාවිච්චි කරලා චීස් හදන්න පුළුවන්, හතු හදන්න පුළුවන්, ලුණු හදන්න පුළුවන්. අපි මුලින්ම හදාගමු හතු ටිකක්.
හතු කන්න අපේ බෝනෙක්කු කැමති වෙයිනේ. කහපාට ප්ලේඩෝ කෑල්ලක් අරගෙන මේ විදියට හතු හදන තැනින් තියාගමු. ඊට පස්සේ මේක හොඳට වහලා තද කරගමු. බලන්න වැඩිපුර තියෙන ප්ලේඩෝ කෑලි මේ විදියට අයින් කරගමු. බලන්න අපි හදපු හතු අපි මේක අපේ නූඩල්ස් එක උඩින් තියාගමු. දැන් අපි මොනවද හදන්නේ? අපි හදමු චීස්. තවත් කහපාට ප්ලේඩෝ කෑල්ලක් අරගෙන චීස් හදන තැනින් තියාගෙන අපි මේක හොඳට වහලා තද කරමු. බලන්න අපි දැන් චීස් උත් හදලා ඉවරයි. වැඩිපුර තියෙන ප්ලේඩෝ කෑලි අපි මේ විදිහට අයින් කරගමු. මේ බලන්න අපි හැදපු චීස්. මේකත් අපි අපේ පිඟානෙන් තියාගමු. බලන්න තවත් කෑම වේලක් අපි හදලා ඉවරයි. දැන් මොකද කරන්නේ? අපි තවත් නූඩල්ස් ජාතියක් හදමුද? කලින් හදපු එකට වඩා ටිකක් මහත නූඩල්ස් එකක්. සුදු පාට ප්ලේඩෝ එකක් අරගෙන කලින් විදිහටම අපි මේක ඇතුළට දාලා වහලා තද කරමු. මේ බලන්න මහත නූඩල්ස් එකක් තමයි අපි දැන් හදන්නේ. ඒකට කරන්න තිබ්බේ අර පොඩි කහපාට උපකරණේ වෙනස් කරන එක විතරයි. මෙහෙම නූඩල්ස් හදාගෙන අපි කලින් විදිහටම පීයෙන් ඉවත් කරගමු. නූඩල්ස් මදි වගේනේ. අපි තව හදමු. තව ප්ලේඩෝ ටිකක් අරගෙන කලින් විදිහටම මේක ඇරලා අපි මේක ඇතුළට දාගමු. කලින් ඉතුරු වෙච්ච ප්ලේඩෝ ටිකත් එක්කම දාලා අපි වහමු. ඊට පස්සේ මේක හොඳින් තද කරන්න ඕනේ නූඩල්ස් හදාගන්න. මේ බලන්න ලස්සනට නූඩල්ස් හදන හැටි. මේක ටිකක් තදයි වගේ නම් වැඩිහිටියෙක්ගෙන් උදව් ගන්න. බලන්න අපි හැදුවා මහත නූඩල්ස් ටිකක්. මේකටත් අර වගේම හතු හරි මොන හරි හදාගන්න පුළුවන්. මේවා තමයි අද අපි හදපු කෑම. මේවා අපේ බෝනික්කොන්ට දෙන්න පුළුවන් කන්න. මතක තියාගන්න මේ සෙල්ලමට විතරයි. අපේ channel එකට subscribe කරන්න අමතක කරන්න. Bye.